මෙහෙමත් මේ බලන්න, රුවන්වැලි මහා සෑය ළඟ සති අන්තයේ ඉරිදා දිනයකදී මේ පැවති විශේෂ පූජාවන් උදේ 7:00ට විතර මේ බලන්න ලොකු දර්ශනීය විචිත්‍රවත් පූජාවන් පැවැත්වෙනවා. ඉස්සරහා තියෙන මුතු කුඩයක්, මුතු කුඩයට ඉස්සරහා බලන්න ලොකු චෛත්‍යයක් සාදලා තියෙනවා මේ නෙළුම් මල් වලින්. මේ බලන්න නිල් මානෙල් වලින් හදපු ලොකු චෛත්‍යයක් සහ මේ පෙරහැරක් ඇවිල්ලා මේ පිරිස මහා සෑයට මහා සෑය වෙනුවෙන් පවත්වන විශේෂ පූජා. මේ බලන්න මේ පූජාවක් සඳහා ආපු මේ කහ පාට කුඩ ඉහළගෙන ඉන්නේ. මේ කට්ටිය පල්ලෙහෙන පෙරහැරේ ඇවිල්ලා මේ රුවන්වැලි සෑය ඇතුල් වෙන තැන තියෙන බුදු කුටිය තියෙන්නේ. මේ බුදු කුටිය දෙසට තමයි මේ ටික අරන් ගමන් කරන්නේ. මේ උදේක ලොකු සෙනඟක් ඇවිල්ලා තිබුණා මේ පෙරහැර සහ මේ කර්තව්‍ය සඳහා. මම හිතන්නේ පවුල් කීපයක් සහ ගම්වාසීන් කීප දෙනෙක් බස් වලින් ඇවිල්ලා මේ කර්තව්‍ය සඳහා පැමිණෙන්නේ ඇති.